Welcome to Herbline with Shah. විශ්මිත රුවක එකම විශ්වාසය Herbline කියලා ඔබ මේ වෙනකොට දන්නවා. ඉතින් හැමදාමත් ඔබෙත් මගෙත් රූපකාය ගැන කතා කරනකොට Herbline නිෂ්පාදිත පෙළට හම්බුනේ සුවිශේෂී ස්ථානයක්. ඉතින් එතෙන්දී අපි රූපලාවන්‍යකරණයේදී හඳුනාගත් දෙයක් තමයි ශරීරයේ ලොකුම අවයවය විශාලතම ඉන්ද්‍රිය විදියට සම. ඉතින් අපි සම ආරක්ෂා කරගත්තොත් සමට ලස්සන පෙනුමක් ලබා ගත්තොත් මම හිතන්නේ ඔබ අනිවාර්යයෙන්ම ඔබ ලස්සනයි කියලා කියාවි. ඉතින් ඔන්න 2023 වර්ෂයට විශේෂයෙන් නිෂ්පාදනය කරන ලද කස්තුරි බොඩි ලෝෂන් එක ගැන කතා කරන්න තමයි මම මේ සූදානම් වෙන්නේ. ඉතින් ඔයගලන්ට කස්තුරි කියන නම හෙද්දිම ඇත්තටම නිරන්තරයෙන් ඇතිවන දෙයක් තමයි කස්තුරි කහ. ඉතින් ඒ වර්ල්ඩ් ටර්මරික් කියන ආයුර්වේද වෙදපතේ තියෙනා වූ හොඳම බෙහෙත් විශේෂයක් තමයි කස්තුරි කියලා කියන්නේ. විශේෂයෙන් ඉන්දියානු කාන්තාවන් අදටත් ස්නානයේදී භාවිතා කරන දේරයක් විදිහට මේක හඳුන්වා දෙන්න පුළුවන්. ඒ තරම්ම රුව ගුණ පිරිරුවක් සහ සමක් ලබා ගන්න පුළුවන් කස්තුරි ආලේප කරවතින්. ඉතින් අපට කස්තුරි හැම වෙලාවෙම ආලේප කරන්න බැරි නිසා ඔන්න Herbline පවුලෙන් ඔබට හඳුන්වා දීලා තියෙනවා කස්තුරි බොඩි ලෝෂන් කියන බොඩි ලෝෂන් එක. ඉතින් වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම රෝස මලක පෙත්තක හැඩරුව තමාගේ සමෙන් වෙන්න අවශ්‍ය නම් මම හිතන්නේ Herbline බොඩි ලෝෂන් මේ කස්තුරි බොඩි ලෝෂන් එකක එකතු වුණොත් ඔබට ඒ දේ නිරායාසයෙන්ම කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අඳුරු ලප කැලල් ඊට පස්සේ පිග්මන්ටේෂන් හිරු එළියෙන් අපේ සමට වෙන්නා වූ ඩැමේජ් මේ සියලු දේවල් වලින් ඉවත් කරගන්න මම හිතන්නේ කස්තුරි බොඩි ලෝෂන් එකත් එකතු වුණොත් ඔයගලන්ට කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මොකටද බොඩි ලෝෂන් එකක් පාවිච්චි කරන්නේ? අපේ තියෙන සම්කම් අක්‍රීය ගතිය ඉතින් ගියාට පස්සේ විජලන තත්ත්වයක් වෙන්නුම් කරනවා නම් අන්න ඒ වගේ දේවල් සජීවී කරගන්න. ඒ කියන්නේ විජලන තත්ත්වයෙන් තොර සජලන සමක් හිමි කරගන්න. ඒ වගේම තමයි වෙල්වෙට් එකක පෙනුම අපේ සමට දෙන්න පුළුවන්. මේ ආයුර්වේදයේ ඉතාමත්ම මම හිතන්නේ කස්තුරි කහ කියලා කියන්නේ ආයුර්වේදයේ ඔයගොල්ලෝ දන්නවා කස්තුරි කහ වල තියෙන තැන. ඉතින් ඒ වගේ ඒ ආයුර්වේදයේ කස්තුරි කහ වලින් සුපෝෂිතයි. ඉතින් ඉතාමත්ම 100ක් ස්වභාවිකත්වයේ සහ ආයුර්වේදයේ කැටි කරලා තමයි මේ කස්තුරි බොඩි ලෝෂන් එක ඇත්තටම ඔබේ අතට එන්නේ. ඉතින් මම හිතන්නේ ඔබට අර මං කලින් කිව්වා වගේ ප්‍රශ්න තමාගේ සමයේ තියෙනවා නම් ඒ සියලු ප්‍රශ්න ඇත්තටම දුරු කරගන්න අයින් කරගන්න ඔයගලන්ට පුළුවන් කස්තුරි බොඩි ලෝෂන් එකත් එකතු වෙනවා. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ පාවිච්චි කරන මම මුලින් කිව්වා වගේ විශ්මත රුවක එකම විශ්වාසය Herbline කියන එක නැවත නැවතත් සනාථ කරගනිමින් ඔබට ප්‍රශ්නයක් තියෙනවා තමගේ රූපලාවන්‍යයට කිරී බලපන් සම පිළිබඳ විශේෂයෙන්ම කස්තුරි බොඩි ලෝෂන් එකත් එකතු වෙනවා. ඉතින් ඔයගලන්ට මේ දේවල් නැති කරගන්න පුළුවන් වෙයි. Herbline with Shah. Check description box and order now. Like, share and subscribe my channel.